Hero products. අපේ can Coca-Cola and Sprite cans තියෙනවා. Sprite clear bottle එක market එකේ available. ඒක දැන් fast moving එක. Coca-Cola products තියෙනවා. මේක තමයි පෙන්වන්න ඕන උනේ. Lion ginger beer එක Coca-Cola product එක. ඒක දැන් colourless bottle එක තමයි එන්නේ Kinley. Sprite වගේම එහෙනම් Lion එකටත් අපි colourless bottle එකකට move වෙලා තියෙනවා. හරි. මේ shelf එක අපි මේ මෙතින් 750 හලෝ කිව්වේ 750 RGB bottle එක. ඒකේ ප්‍රයිස් එක 200 කියලා තමයි දාලා තියෙන්නේ. ඒ කියන්නේ රුපියල් 50ක ඉතිරියක් තියෙනවා එතන. ඒ තියෙන්නේ 200යි. හිස් බෝතලේ වෙළඳසැල් වලදී රුපියල් 50ක ඉතිරියක් ලබා ගන්න. ඒ කියන්නේ empty bottle එක ඔයගොල්ලෝ දුන්නොත් ඔයගොල්ලෝ රුපියල් 50ක් ගන්න පුළුවන්. ඒක මේ Coca-Cola, Sprite, Fanta කියන රේන්ජස් තුනේම තියෙන. ඒ කියන්නේ මේ බොටල් එක. ඔයගොල්ලෝ ගොඩක් දැකලා නැද්ද දන්නේ? ඒ ලොකු බොටල් එකක්. මේ බොටල් එක මිලිලීටර් 750ක RGB returnable glass bottle. Glass bottle එකක් තියෙන්නේ. මෙතන කොක් පෙන්නන්න නෑ. මම ඔයගොල්ලන්ට කොක් එකක් පෙන්නන්නම්. ඒක අපිට ගාන රුපියල් 200යි වෙන්නේ. ඔයගොල්ලෝ රිටර්න් කරොත් මේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන් රුපියල් 50ක ඉතිරියක්. ඒ කියන්නේ රුපියල් 50ක් ආයි ඔයගොල්ලන්ට හම්බ වෙනවා. මෙතන මේගොල්ලන්ගේ වෙනම ගොන්ඩෝලා එකක් වගේ එකක් තිබ්බා. මේකට ඔයගොල්ලෝ අරගෙන ගිහින් පෙන්නන්නම් කොහොමද ප්‍රොසෙස් එක. එතන තියෙනවා Coca-Cola හරි මේ. මෙතන ප්‍රයිසස් දාලා තියෙනවා. Fanta 200යි, Coca-Cola 200යි, Sprite 200යි. ඉතින් Coke එක. Coke bottle එක. එතකොට ඒකේ ප්‍රයිස් එක රුපියල් 200යි. මේක ඉතින් ගෙදර ගිහිල්ලා කන්සියුම් කරලා ඔයගොල්ලන්ට ආයේ RGB bottle එක රිටර්න් කර හැකි. මේක රිටර්න් කරද්දි මේ රුපියල් 50ක ඉතිරියක් ගන්න පුළුවන්. මේකේ තියෙන බඩි පැක් කියලා යන්නේ හිස් බෝතලයක් වෙළඳසැල් වල රුපියල් 50ක ඉතිරියක් ලබා ගන්න. මේ Coca-Cola විතරක් නෙමෙයි Sprite and Fanta වලටත් රේ වෙලා තියෙනවා. මෙතන Breathe මෙතන තුනම තියෙනවා. යටම තියෙනවා Fanta orange, ඊට පස්සේ Sprite, ඊළඟට Coca-Cola. Thank you.